ඔස්ට්‍රේලියාවට එවන ඒජන්ට් ජෙනුයින්ද කියලා කොහොමද බලන්නේ? මොකද ඔස්ට්‍රේලියාවට එන්න තියෙන අහිංසක හීන බලාපොරොත්තු තියෙන මිනිස්සුයොත් එක්ක තමයි ඔය ස්කෑම් කරන වෙලාව හොර ඒජන්ට්ලා සෙල්ලම් කරන්නේ. ඉතින් ඒක හින්දා වෙලාව ඔයාට බලන්න පුළුවන් මොනවද කියලා වෙලාව බලන්න. මෙන්න මේ වීඩියෝ එක බලාගෙන ඉන්න මං ඔයාලට කියන්නම් මොන ඩීටේල්ස් ඔයගොල්ලෝ බලන්න ඕනි කියලා. පේජ් එක ෆලෝ කරලා තියාගන්න මේ වගේ වටිනා කියන විස්තර දැනගන්න වගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. මම අහන්න ඕන දේ තමයි මයිග්‍රේෂන් ඔස්ට්‍රේලියන් රෙජිස්ට්‍රේෂන් නම්බර් එක. හරිද? MARN. ඒ නම්බර් එක මොකද්ද කියලා අහන්න. OMARA කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා මං කැප්ෂන් එකේ දාන්නම් ලින්ක් එක. හරිද? ඒකට ගිහිල්ලා සර්ච් කරන්න පුළුවන්. එතකොට ඔයාලට ඉවල මේ ජෙනුයින් තැනක්ද කියලා. ලංකාවේ ඉන්නේ එයාගේ යටතේ වැඩ කරන එක්කෙනෙක්. ඉතින් ලංකාවේ එකාගේ නම ටැලි වෙනවද කියලා බලන්න එපා. පොඩ්ඩක් බලන්න ජොබ් ඔෆර් එක ආපුවම ඒවල ඒ කම්පැනි එක මොකද්ද? Google reviews බලන්න ඒ කම්පැනි. ඇත්තට මෙහෙම කම්පැනියක් තියෙනවද? ඔයාලට දැන් Chat GPT තියෙනවා සර්ච් කරන්න පුළුවන් දේවල් කරලා බේසික් ඉන්ෆර්මේෂන් එකක් අරගන්න.